ආයුබෝවන් සියලුම දෙනාට. අපි ගියවර වැඩසටහනේ සාකච්ඡා කරේ සිහිවරන් සම්බන්ධව. එතකොට මේ සිහිවරන් සම්බන්ධව සාකච්ඡා කිරීමේදී මම ඔබලාට විශේෂ ග්‍රන්ථයක් සම්බන්ධව පැහැදිලි කිරීමක් කරා. එතකොට අපි මේ සිහිවරන් වලට ප්‍රවිෂ්ඨ වුණේ දේව භාෂිතයේ කොහොමද මේ සිහිවරන් සම්බන්ධව සාකච්ඡා කරන්න කියලා ඔබට ගියවර වැඩසටහන නැරඹුවා නම් ඔබට මතක ඇති. අපි වරම් 354ක් තිබෙන බවටත් එයින් වරම් විශේෂ 20ක් විතර මම ඕගලන්ට සටහන් කළා මම ඒව ප්‍රකාශ කරා. ඒකට හේතුව ඇවිල්ලි අපිට වරම් 354ක්ම මේ වගේ වැඩසටහනකින් අපි කියන්නේ සෑහෙන වෙලාවක් ගන්න නිසා. එතකොට වරම් ප්‍රභේද මොනවාද කියන කාරණාවලත් වඩා මේ සිහිවරම් කියන මාතෘකාව තුල ගොඩක් ප්‍රශ්න තියෙනවා. එතකොට මේ ප්‍රශ්න අතුරින් මම ඔබට ගියවර වැඩසටහනේ පොරොන්දු වුණා මේ සතියේ වැඩසටහන තුල එක මාතෘකාවක් තුල අපි ඉතාමත් පැහැදිලි සවිස්තරාත්මකව වීඩියෝ මාලාවක් අරන් එනවා කියලා. ඒ අද දවසේ අද අපි මුලින්ම සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙන ඉතාමත් බරපතල ගණෙහි විෂය පරාසයක්. එතකොට මේ වැඩසටහන අහන්න නම් ඔබත් සිහිවරන් ලාභියෙක් නම් ඔබ කර්ණමුණ්ඩ ශාස්ත්‍රය තුල කර්ණමුණ්ඩ ශාස්ත්‍රයේ තිබෙන කෙනෙක් නම් එහෙම නැත්නම් ලාභියෙක් නම් නේත්‍රාවරම් ලාභියෙක් නම් එතකොට සිහිවරන් කියන කත ඥානවරන් සම්බන්ධව තියෙන ඒ විශේෂ මේ ලාභියෙක් නම් හිත ශක්තිමත්ව තියෙන්නට ඕනේ. ශක්තිමත් සිතක් ඇති කරගන්න ඕනේ. අපි දන්නවා අපේ යම්කිසි වරදක් තියෙනවා නම් ඒ වරද තේරුම් ගන්න අපිට වෙනම පෞරුෂයක් තිබිය යුතුයි. ඒ වගේම තමයි ඒ වරද අවබෝධ කරගෙන කවුරුන් හෝ පෙන්වා දීමේ තුලදී ඒ වරද පිළි අරගෙන නිවැරදි කර ගන්නවා කියන්නේ ඒ වරද හදා ගන්නවා කියන්නේ ඔහුට ඊටත් වඩා පෞරුෂත්වයක් තියෙනවා. එතකොට මේ සියලුම කරුණු කාරණා සම්බන්ධව සොයා සපයාගෙන අද ඕගොල්ලන්ට ස්වයංව ඒ වැරදි හදා ගන්නට පුළුවන් හැකියාවක් තියෙනවා. එහෙම නැත්නම් මම පෞරුෂයක් තිබෙන්නට ඕනේ කියන්නේ දැන් අපි කතා කරන්නේ මානසික රෝග සම්බන්ධවනේ. තේරෙනවද? මේ වරම් විද්‍යාව තුළ මොකද මම ගියවර වැඩසටහනක 150කට විතර තියෙනවා කියලා මානසික රෝග මේ සම්බන්ධ මේ විෂය ධාරාව තුළ. තේරෙනවද? එතකොට ඕගොල්ලන්ට මේ සබ්ජෙක්ට් එකේ ඕගොල්ලන්ට අවබෝධ වුණොත් මටත් මෙවැනි ප්‍රශ්නයක්ද කියලා අපි කවුරුත් දන්නේ නැහැ. ඔයගලන්ට පුළුවන් ඊටාම ඉක්මනට ආධ්‍යාත්මික උපදේශ හෝ ආධ්‍යාත්මික ප්‍රතිකාර නොව වෛද්‍ය ප්‍රතිකාර වලට යොමු වෙන්න. පැහැදිලිද? හරි. දැන් මේ කතාව මම ඇයි ඕගලන්ට කියන්නේ කියලා ගත්තොත් මට මේ සම්බන්ධව කියන්න තියෙන මොකක්ද තියෙන විශේෂතාවය? අත කතාව මම දේශීය මනෝවෛද්‍ය විද්‍යාව සම්බන්ධව පුළුල් හැදෑරීමක් සිදු කරපු කෙනෙක්. ඒ කියන්නේ මම ඉගෙන ගත්ත කෙනෙක්. එතකොට දේශීය මනෝවෛද්‍ය විද්‍යාව මම අධ්‍යයනය කරපු කෙනෙක්. ඒ කියන්නේ තොරතුරු ගවේෂණය කරපු කෙනෙක්. ඒ නිසා මේවා වල තියෙන ඇතැම් කරුණු ගත්තන් පස්සේ නම් වලින් තමයි වෙනස් වෙන්නේ. ඉංග්‍රීසි භාෂිතයට පෙරලෙන්නේ. ඒ නිසා මම උපරිම උත්සාහ කරනවා ඒ යම් මානසික රෝග සම්බන්ධව සිංහලෙන්ම ඔයගොල්ලන්ට ප්‍රකාශන ඉදිරිපත් කරන්න. ඒක ඉතාමත් වැදගත් වෙයි කියලා. තව දෙයක් තමයි අපේ මේ දේශීය මනෝවිද්‍යාව තුළ අපි ඇතැම් රෝග වලට සන්නි 18 යකුන් යක්ෂණයන්ට එහෙම නැත්නම් පාලි වලට තමයි මේ රෝග අපි සමාන කරන්නේ. එතකොට ගොඩක් අය හිතනවා මේ 18 සන්නියක් නැතුවම මානසික රෝග සුව වෙනවා කියලා. නෑ. මානසික රෝග සුව කරන්න ඊට වඩා එහා ගියපු විෂය පරාසයන් රාශියක් තියෙනවා. ඒ නිසා මේ ගොඩක් කට්ටිය දන්නේ මේ ඊටාම බොහොම පොඩ්ඩයි මේ සම්බන්ධ. නැත්නම් මේක බලියාග කරන, යාතු කර්ම කරන, බලියදුරන්ට අයිති කරන කාරණාවක් නෙවෙයි. නැත්නම් 18 සන්නි කරන ඒ කව්මහත්තුරුන්ට අයිති කරන කාරණාවක් නෙවෙයි. මේකට වෙනම මානසික ප්‍රතිකාර සහ කොටින්ම කියන ඔය හිස කුටිච්ච දාන එක පවා තව දෙයක් ශරීරයට දෙන බෙහෙත් පවා මේ මානසික රෝග සම්බන්ධව තියෙනවා දේශීය පැත්තේ.
එතකොට දේශීය ප්‍රතිකාර වලට කැමති කට්ටියට යොමු වෙන්න පුළුවන්. නැත්තම් යොමු නොවි ඉන්න පුළුවන්. මේකෙත් තියෙනවා සයිකියාට්‍රිස්ට් කියනවා. ඒ වගේම තමයි සයිකොලොජි කියලා කොටසක් තියෙනවා. ඒ කියන්නේ ඖෂධ දෙන ප්‍රතිකාර එහෙම නැත්නම් කතා බහකින් විසඳ ගන්න පුළුවන් ප්‍රතිකාර දේශීය මනෝවෛද්‍ය විද්‍යාවේ තියෙනවා. ඒ සම්බන්ධව අවබෝධය ලබා දෙමින් අපි යම් මේ මානසික රෝග සම්බන්ධව කියලා කරා. එතකොට ගොඩක් අයට තියෙනවා බින්නෝන්මාදය කියලා ඉවරලා රෝග ලක්ෂණ. එතකොට දැන් මේ රෝග ලක්ෂණ කියනවත් සමගම මම අවසානයේදී මේ තත්වයන් හඳුනාගෙන මේවට නිසියාකාරව ප්‍රතිකාර යොදා ගන්න වගේම ඇත්තටම දේවතා ආශිර්වාදය තුල සිටින මිනිස්සුන් මේවා කොහොමද ආධ්‍යාත්මික උපදේශයන් වලට යොමු වෙන්නේ කියලාත් මම පැහැදිලි කිරීමක් කරනවා. කිසිදු අවස්ථාවක මේ වගේ බයිපෝලා එහෙම නැත්නම් බින්නෝන්මාදය වගේ තියෙන රෝග ලක්ෂණ හැමෝටම තියෙනවා කියන උත්සාහ කරන වැඩසටහන නොවේ. තේරෙනවද? එතකොට අද පරිස්සමෙන් කරන්න ඕනේ කියලා කියන්නේ ඒකයි මේ වැඩසටහන. අපි ගමු බින්නෝන්මාදය කියන්නේ මොකක්ද කියලා. ඇත්තටම බින්නෝන්මාදය කියලා කියන්නේ පුද්ගලයෙකුට දෙවියන්ව ඇසෙනවා. දෙවියන් කතා කරන ශබ්දය ඇසෙනවා. විවිධ අමනුෂ්‍යයන් කතා අපි අමනුෂ්‍ය කියලා කියනවා. අමනුෂ්‍යයන් කතා කරනවා ඇසෙනවා. ඒ විතරක් නෙවෙයි මේ බයිපෝලා කියලා ඩිස්ටෝර්ඩර් කියලා ලෙවල් එකක් තියෙනවා. ඒක තමයි තමන්ට දෙවියන් සංඥා කරනවා තමන්ගේ සිතට සහ මොළයට. සමහරු කියන්නේ මට ඔළුවට දෙනවා. මගේ හිතට දෙනවා කියලා. සමහර අය මෙන්න මෙහෙම කට්ටියක් ඉන්නවා. දැන් හැමෝම කතා කරන භාෂාව ඒගොල්ලෝ කතා කරන්නේ මේගොල්ලෝ වරමක් නිර්මාණය කරගන්න. භාෂාවක් හදා ගන්නවා. සමහරු කියනවා මගේ විෂ්ණු මුණ්ඩෙට දෙනවා. සමහරු කියනවා මගේ ශිව මුණ්ඩෙට දෙනවා. විවිධ තැන්වල මේ විවිධ නම් නිර්මාණය කරගන්න. අනේ එහෙම පාත් එකක යන කට්ටියකුත් ඉන්නවා. දැන් මෙතන ගත්තහම මේගොල්ලන්ට පිස්සු කියලා කිව්වට මානසික රෝග තත්ත්වයක් කියලා කිව්වට මේගොල්ලන්ගේ මුළු සම්පූර්ණ ජීවිතේම කඩාගෙන වැටෙන මානසික රෝග තත්ත්වයක් නොවේ තියෙන්නේ. හොඳට රස්සාව කරලා කාලා බීලා සතුටින් කටයුතු කරනවා සිද්ධ කරන මිනිස්සු. මේගොල්ලන්ගේ වෙනස් වෙන්නේ මෙන්න මේතනින්. එතකොට මේ දෙවියන් සිතට කතා කරනවා. ඒ වගේම තමයි මේ ශ්‍රවණ සම්බන්ධව තියෙනවා මම මේ auditor hallucinations. එතකොට මේ තමන්ගේ කර්ණ මුණ්ඩේට මේ කන ඇතුළට කතා කරනවා වගේ ශබ්ද ඇසෙනවා මේගොල්ලන්ට. මේ ඇසෙනකොට මේගොල්ලෝ විශ්වාස කරනවා දෙවියන් අපහමග සම්මුඛ වෙනවා කියලා. දැන් මේකේ තියෙන විශේෂත්වයක නොවේ. ඇයි මෙහෙම මේ මිනිස්සුන්ට මෙහෙම වෙන්නේ? ඒ වෙන්නේ මොකද කියලා සොයා සපයා ගත්තයන් පස්සේ අපිට යන්න සිද්ධ වෙනවා දරු කලලයේ පටන්ම. ඒ කියන්නේ දරු ගැබ හටගත දවසේ තමන්ගේ මවල තමන් ඉපදින්න ඉන්න කාලයේ සිටම සමහරක් විට සිද්ධ වෙන සිදුවීම් දහමයන් තුල මේ වගේ රෝග තත්ත්වයන් වලට මූල පූර්ණයක් වෙන්න පුළුවන් හැකියාවක් තියෙනවා. එතකොට මේ සමාජයේ සමහරක් වෙලාවට ළමයි කොන් වෙන අවස්ථා තියෙනවා. සමහර වෙලාවට මේ සමාජයේ ළමයින්ට තනි වෙන අවස්ථා තියෙනවා. කාත් කවුරුත් නැති වෙන අවස්ථා තියෙනවා. මෙන්න මේ අවස්ථාව හේතු කරගෙන මේක ෂොක් එකක් විදිහට මේගොල්ලන්ට වඩනවා. මේ ෂොක් එක තුල මේගොල්ලෝ වැඩි වියටපත් වෙනවා. කසාදත් බනිනවා. කසාද නැදලා ඒ පෞල් ජීවිතය තුල විවිධ ප්‍රශ්න වලට මුහුණ දෙන අවස්ථා තියෙනවා. මෙන්න මේ අවස්ථාව තුලදී Tamanට කවුරුත් නැහැ කියන අවස්ථාවකදී Tamanට යම්කිසි දුකක් හටගත්ත අවස්ථාවකදී මෙන්න මේ වගේ අයටත් මේ මොළයේ තියෙන රසායනික සංයුතිය මේ නියුරෝ ට්‍රාන්සිස්ටර් එක වෙනස් වෙලා මේගොල්ලන්ට මෙන්න මේ වගේ සංකූලතා හට ගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. එතකොට මෙතනදී තව කාරණාවක් තියෙනවා. මේ මනසේ සතුට සහ දුක ඒකත් මානසික රෝගයක් සමා වෙන්නේ ඒකට කියන සිංහල නම් මට මතක නැහැ. හරි ප්‍රශ්නයක් නැහැ. එතකොට යම් පුද්ගලයෙක් ඉන්නවා ඔහුට සමහර අවස්ථාවන් වල අතිශය සතුටුදායක අතිශය ප්‍රීතිපවමෝදයට පත්වන අවස්ථා තියෙනවා. එතකොට මෙන්න මේ අවස්ථාවේදී ඔවුන් හිතාගෙන ඉන්නවා
තමන් තරම් జగති තමන් තරම් කෙරුමෙක් මේකේ නැහැ කියලා. අන්න ඒ වගේ අවස්ථාවල තමයි පුද්ගලයන්ට අභියෝග කරන අවස්ථා. අන්න ඒ වගේ අවස්ථාවල තමයි පුද්ගලයන්ට ඇනෑන උපදේශ දෙන අවස්ථා. ඒ වගේම තමයි ඔය වැඩි හරියම මම සමාජ මාධ්‍ය තුල දකිනවා Facebook එකේ ගහමරා ගන්න. තේරෙනවද? එතකොට කිසිදු කමෙන්ට් එකක් අරින්නේ නැහැ. එතකොට මෙන්න මේ වගේ අවස්ථා ඕගොල්ලන්ට දැක බලා ගන්නට පුළුවන් හැකියාව තියෙනවා. දැන් මේගොල්ලෝ මේ නිකන් කට්ටිය නෙවෙයි. තේරෙනවද? දැන් මම කතා කරන්නේ වරම් කියන සබ්ජෙක්ට් එක තුරනේ. එතකොට මේකේ බහුතරයක්ම අධිමානසික විද්‍යාව හසුරවන සහ ආරූඪ වරම් ශාස්ත්‍රය තුල ඉන්න කට්ටිය තමයි මම ඒ කට්ටිය තමයි මේ කතා කරන්නේ. දැන් අනිත් කට්ටිය නැහැ කියනව නෙවෙයි. තේරෙනවද? ඒ කට්ටිය ගැනනේ මම ફોකස් කරලා කතා කරන්නේ මුල් කරලා. එතකොට මෙන්න මෙවැනි අවස්ථා හට ගන්නවා. ඒ වගේම තමයි ඒගොල්ලන්ගේම සිතේ මේක සිතේ හට ගන්න ප්‍රශ්නයක් මොලේ නෙවෙයි. ඒගොල්ලන්ගේම සිතේ හට ගන්නවා අධික දුක. අන්න මේ වගේ අවස්ථාවල සම්පූර්ණ බ්‍රේන් එක කඩාගෙන වැටිලා ඒගොල්ලන්ට කාත් කවුරුත් නැහැ කියලා ඉවරලා ඒගොල්ලෝ සිතන අවස්ථා තියෙනවා. ඉතින් ඊටමත් ඉහළ තලයේ සිටින දෙවි දේවතාවුන් වහන්සේලා සම්බන්ධ වෙනවා සම්මුඛ වෙනවා කියන මේ ආකාරය මේ දුක සතුට දෙක තුල දෝලණය වෙන මිනිස්සුන්ට නිරන්තරයෙන් තියෙනවා. ඇත්තටම දැන් කොහොමද අපි සත්‍ය වරම්ලාභියෙක් සහ සත්‍ය වශයෙන්ම මානසික ව්‍යාධිතාවයකින් මේ සංකල්පතාවයකින් සිටින පුද්ගලයෙක්ව හඳුනාගන්නේ? දැන් මෙතන මම විශේෂ කාරණාවක් මතු කරනවා. දැන් ගොඩක් අය කියනවා මුල්ලේරියා මානසික රෝහලේ සිටින අය භාගයම පිස්සු නොවේයි කියලා. මානසික රෝගී නොවේයි කියලා. ඒකට හේතුව තමයි ඒ සමහරුන්ගේ දැක්මවත්. ඒ වුණාට මම මෙතන විශේෂ කාරණාවක් ඉදිරිපත් කරනවා. මානසික රෝහලට යන්න කිසිම හේතුවක් නැහැ. කිසිදු ඇක්සස් එකක් නැහැ. Taman නිර්වුල් බුද්ධියෙන් හොඳ ප්‍රීති ප්‍රමෝදයකින් යුතුව ඒ වගේම හොඳ පෞරුෂත්වයකින් යුතුව සිටින කට්ටිය. අතිශය බහුතරයක් Tamanගේ පෞරුෂත්වයේ බිඳ වැටීම තුල මේ මානසික රෝහල් වලට යොමු වෙන්නට තියෙන අවස්ථා වැඩි වෙන අවස්ථා තියෙනවා. එතකොට මේකෙන් 10% වගේ ප්‍රමාණයක් Tamanට කිසිදු මානසික ආබාධකින් තොරව පරිගැනීමේ චේතනාව. ඔය තියෙන සංසාරයෙන් එන මිනිස්සු ඉන්නවනේ කර්ම කරගෙන. අන්න ඒ ගෙවල් වල මිනිස්සු අල්ලලා ගිහිල්ලා දාපු අවස්ථා අපි දැකලා තියෙනවා. අපිට අහන්න හම්බෙලා තියෙනවා. ඉතින් අපි කතා කරේ සම්බන්ධව නෙවෙයි ගොඩක් ආරූඪ වරම් තියනවා කියන අය මානසික රෝහලේ ප්‍රතිකාර ලබා ගන්න. ඇත්ත වශයෙන්ම මේ දේවතා වරප්‍රසාද තුල ඉන්න මිනිස්සු නිරන්තරයෙන්ම ඒගොල්ලන්ට කන්නට කොඳුරනවා නම් මනසට පණිවිඩ දෙනවා නම් මේගොල්ලන්ගේ දවසින් දවස මේගොල්ලන්ගේ දෛනික ක්‍රියාවලිය වේගවත් වෙනවා. ඒ වගේම ප්‍රභාෂරය වැඩි වෙනවා. මේගොල්ලන්ගේ තිබෙන කැපිපෙන ලක්ෂණ වැඩි වෙනවා. හැබැයි මේ වගේ මේ වගේ බින්නෝන්මාදය වගේ රෝග ලක්ෂණ තිබෙන මිනිස්සුන්ට ඒගොල්ලෝ දෛනිකව දවස ගානේ බිමට ඇද හැදෙන අවස්ථාවක් තමයි දකින්නේ. දවස ගානේ පිරිහෙනවා. දවස ගානේ. දැන් මේක පිරිහෙන්නේ නිකන් නෙවෙයි. මම තමයි වැඩෙක් මම පට්ට වැඩෙක් කියලා ඉවරලා මේ සමාජයේ කැපිපෙනෙන උත්සාහ කරන තැනේදී මේගොල්ලෝ පිරිහෙනවා. ඒ විතරක් නෙවෙයි මේගොල්ලන්ට රාත්‍රිකාරයේ නිින්ද යන්නේ නැහැ. විවිධ ශබ්ද දැන් සමහර අයින දේවතා වරප්‍රසාද තුල ඉන්න කට්ටිය මේගොල්ලන්ට මේ හඬ එහෙම නැත්නම් සිතුවිලි පාලනය කිරීමේ හැකියාවක් තියෙනවා. එතකොට රෝගී තත්ත්වයන් තුල ඉන්න කට්ටියට සිතුවිලි පාලනය කිරීමේ හැකියාවක් නැහැ. හඬ පාලනය කිරීමේ හැකියාවක් නැහැ. මේගොල්ලන්ට නිරන්තරයෙන්ම ඒ ශබ්ද ඇසෙනට කාරණා හේතු වෙනවා. එතකොට අද අපි කතා කරන්නේ මානසික රෝග තත්ත්වයන් සම්බන්ධවනේ. එතකොට මේකට අපි ඕගොල්ලන්ට කොහොමද මේක හඳුනා ගන්න ආකාරයක් මම කිව්වා. තේරෙනවද? එතකොට දැන් සත්‍ය වශයෙන්ම දේවතා වරප්‍රසාදය තුල දේවතා වරන් තුල සිටින කට්ටියට සුළු පරිශ්‍රණයක් කරගන්න පුළුවන්. මම කරුණ ඕගොල්ලන්ට කියන්න. මොකද අද මාතෘකාව එච්චරටම පුළුල් වෙන්නේ නැහැ. ඊට හේතුව තමයි මේ අපි කතා කරන්නේ
සිහිවරම් සම්බන්ධව ඊටාම ගැළපෙන බරපතල ගණයේ විෂයක් වුණාට මේක සමස්තයක් විදිහට අපි දැන් සාකච්ඡා කරන්නේ නැහැනේ පුළුල් විදිහට. ඒ නිසා තමයි මේක වීඩියෝ පටය කෙටි වෙන්නේ. වීඩියෝ පටය කෙටි වුණාට මේකේ දැනුම 100%ක් නිවැරදි සහ මෙය ඔයගලන්ට ඉස්සරහට කරගෙන යන්න පුළුවන් අවස්ථාවක් හට ගන්නවා. හරි. එතකොට මේ දැන් නිවැරදි මම කිව්වා නිවැරදි දේවතා වරප්‍රසාදය තුළ ඉන්න කට්ටිය කොහොමද පරිශන කරගන්නේ කියන එක. ඒගොල්ලන්ට පුළුවන් හොඳම දේ තමයි දැන් තව දෙයක්. දැන් මේ කර්ණමුණ්ඩ ශාස්ත්‍රයට කර්ණමුණ්ඩ වරන් එනකොට ගොඩක් දැන් මේක සිහිවරමේ කොටසක් හොඳේ. මම කිව්වනේ අර පෙර සඳහන් කර පරිදි කලින් ගියවර වැඩසටහනේ මම සඳහන් කර පරිදි මේ සිහිවරම් කියන මාතෘකා වැටේ අනුවිෂයන් 6කට බෙදෙනවා කියලා. තේරෙනවද? ඒ සමාන උපවිෂයන් 6කට බෙදෙනවා කියලා මම සඳහන් කරා. මේ උපවිෂයන් 6 තුල ඇතුළත් වෙන මේ ශාස්ත්‍රකම වේදේ තමයි නේත්‍රවරම් සහ කර්ණමුණ්ඩ කියන විශේෂ වන්නේ. තේරෙනවද? එතකොට අපි ඕගොල්ලන්ට ඊළඟ වාරයන් වලදී අපි සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙනවා තමන්ගේ මනසට සහ තමන්ගේ සිතට සහ මොළයට මේ පණිවිඩ හම්බෙන්නේ කොහොමද කියන කාරණාව සම්බන්ධව ඉතාමත් පැහැදිලි වීඩියෝ එකක් ගේන බලාපොරොත්තු වෙනවා. එතකොට අපි යම් පරීක්ෂණයක් කරන්නේ කොහොමද කියලා. මේ පරීක්ෂණය කරන්නේ ඕගොල්ලන්ට පුළුවන් මම මේ කියන්නේ දේශීය වශයෙන් අපේ බෞද්ධ දර්ශනයට අනුකූලව ඕගොල්ලන්ට පුළුවන් අනිත්‍ය භාවනාව මෙනෙහි කරන්න. අනිත්‍ය භාවනාව කියලා කියන්නේ ලොකු දෙයක් නොවේ. තමන්ට සිතුවිල්ලක් එනවද, තමන්ට ශබ්දයක් ඇසෙනවද, තමන්ට කොහෙන් හෝ පණිවිඩයක් එනවද, දේවතාවෙක් පෙනෙනවා හෝ ඇසෙනවා කුමන හෝ දෙයක් පුරුදු කරන්න මේ මොහොතේ සිට සියල්ල අනිත්‍යයි අසාරයි. මේ ඇසෙන ශබ්දය පවා අනිත්‍යයි අසාරයි කියලා ඕගොල්ලන් පුහුණු කරොත් තමන්ගේ ජීවිතේ කොටසක් වෙනවා ඒද. එතකොට මේක මානසික රෝගයක් නොවේ නම් එම දේවතාවුන් වහන්සේලාගේ කොටින්ම කියනවා දැන් මේකට ආයෙත් අමුතුවෙන් මේ ආධ්‍යාත්මික උපදේශ ලබා ගන්නට යන්න අවශ්‍ය වෙන්නේ නැහැ. අනිත්‍ය තුල සිටින පුද්ගලයාට නිරන්තරයෙන්ම මම කලින් වැඩසටහන් වල සඳහන් කරලා තියෙනවා කුණ්ඩලී ශක්තිය පස්සෙන් ගෙන්න ගන්න පුළුවන් කියලා. ඒ වගේම තමයි මේ දේවතා කොටස අදෘශ්‍යමාන බලවේග තමාතුට නතු කරගන්න පුළුවන් හොඳම පොයින්ට් එක තමයි මේ අනිත්‍ය මෙනෙහි කිරීම. එතකොට එය මෙනෙහි කරලෙව ඉවත් කරන් පසුව නැවත නැවතත් එයද ශ්‍රවණය වෙනවා. ඒ කියන්නේ මේ නැවත නැවතත් එයද ශ්‍රවණය වෙනවා නම් කියන්නේ දැන් අපැහැදිලි නෑ. සුපැහැදිලි. ඒ කියන්නේ යම් පණිවිඩයක් නිසියාකාරව ලබා දෙනවා. දැන් සමහරුන්ට එහෙම නෙවෙයිනේ. චුරු චුරු ගාලා ශබ්ද ඇහෙනවා. මේ මුහුදේ ශබ්ද ඇහෙනවා. විවිධ ශබ්ද ඇහෙන මේ තත්ත්වයන් තියෙනවනේ. මම මේ කියන්නේ මෙවැනි තත්ත්වයන් නෙවෙයි. යම් කිසි දේවතාවෙක් පණිවිඩයක් ලබා දෙනවා නම් ඔහු මෙන්න මේක try කරලා බලන්න. ඊටම සාර්ථකයි. ඒක කරලා හරියන්නේ නැති වුණොත් අනේ ඒදාට ඔයගොල්ලන්ට පුළුවන් මේ සම්බන්ධව ආධ්‍යාත්මික උපදේශයක් ලබා ගන්න. තේරෙනවද? මේකට ආධ්‍යාත්මික වශයෙන් උපදේශයක් ලබා ගන්න ගුරුවරයෙක් සම්බන්ධ කරගන්න. එහෙනම් සියලුම දෙනාට තෙරුවන් සරණ ප්‍රාර්ථනා කරනවා. නැවසරේ මම මතක් කරන්නේ මේ වරම් සබ්ජෙක්ට් එකේ ඉන්න මිනිස්සු මානසික රෝගීන් ගන්නට දාන්න කරන වැඩසටහනක් නොවේ. දැන් ගොඩක් අය විශේෂයෙන්ම දැන් මෙහෙම හිතනවා මම මේ පොත්පත්වල කරුණු පෙන්වන්නේ උලුප්පලා පෙන්වන්නේ මේ සමාජයේ යම් ප්‍රශ්න තියෙනවනේ. ඒතර සමහරක් වෙලාවට මේ සබ්ජෙක්ට් එකේ තුල ඉන්න සමහරක් විට අපි කියමුකෝ බොරුම කරන මිනිස්සෙක් ඉන්නවා කියලා. ඒගොල්ලන්ට ප්‍රතිවිරුද්ධ කතාවක් මම මේ වැඩසටහන තුලදී කිව්වොත් ඒගොල්ලෝ මුලින්ම අපිට ප්‍රශ්නේ යොමු කරන්නේ කොයි පොතේද තිබ්බේ කියන එක. අපි ඕවා හොඳට දන්න නිසා කලින් හොඳට සකසුරුවන් වෙලා අපි ඇවිල්ලා තියෙන්නේ. අවශ්‍යතාවයක් වෙනවා නම් දේව භාෂිතය කියන්නේ මොකක්ද කියලා යම් අවබෝධයක් ලබා ගන්න මාගාව පිටු 2000ක විතර පොතක් තියෙනවා. ඉපර්ණි ග්‍රන්ථ 93ක් 4ක විතර ෂෝට් නෝට් ගහගත්ත ඒවා. ඒ නිසා ඒගොල්ලන්ට ඒ සම්බන්ධව අධ්‍යයනය ෂෝට් නෝට් එකක් කියන්නේ සම්පූර්ණ විද්‍යාව නෙවෙයිනේ. ඒ නිසා මේකෙන් ඉගෙන ගන්න බෑ. මොකද මේක හදාරපු පුද්ගලයා මම නිසා මට ෂෝට් නෝට් එකක් ගැහුවා. මට ඒක බලලා කරුණු ඉගෙන මේ දැනගන්න පුළුවන් හැකියාව තියෙනවා.
ඕගොල්ලන්ට මේ වගේ භාෂිතයක් තිබෙනවා කියලා අවබෝධයක් ලබා ගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. එම නිසා මේ වගේ අභියෝග අපිට එන්න පුළුවන් නිසා තමයි මේ තොරතුරු ග්‍රන්ථ වල නම් මූලාශ්‍ර ග්‍රන්ථ මම ඕගොල්ලන්ට කියන්නේ. එතකොට මේකට විශේෂ ශාස්ත්‍රීය පදනමක් තියෙනවා. මම ගියවර වැඩසටහනේදී කතා කරා වගේ මේ කීයක් හරි හම්බ කරගන්න උත්සාහ කරන මිනිස්සු මේ දැන් හම්බ කරගන්නවට මේ විරුද්ධත්වයක් නෙවෙයි මම මේ කියන්නේ. දැන් මේ හම්බ කරගන්නේ මොනව කරද? මිනිස්සුන් අසරණ මිනිස්සුන්ගේ ජීවිතත් එක්ක සෙල්ලම් කරලා. මේ වරංකාරයොත් නොවේ. මේගොල්ලෝ සමහරක් වෙලාවට සත්‍ය වශයෙන්ම මානසික ව්‍යාධීන් තත්ත්වයන් තුළ ඉන්න මිනිස්සු. පැහැදිලිද? ඉතින් ඒ නිසා මේ අපේ රෝගීන්ව බෙහෙත් බොන්න ඕන ප්‍රශ්න තියෙන කට්ටිය බෙහෙත් බොන්න යවන්න ඕන. ආධ්‍යාත්මික සම්බන්ධව ඒ කියන්නේ සිහිවරන් සම්බන්ධව තියෙන ඉන්න කට්ටියව ආධ්‍යාත්මික උපදේශයන් වලට හරින්නට ඕනේ. එතකොට මම පැහැදිලිවම මෙතන සඳහන් කරා සිහිවරන් කියලිවල සබ්ජෙක්ට් එකක් දේව විෂය නැහැ. තරයේ මතක තබා ගන්න. මේ දේව විෂය සිහිවරන් කියලා කියන්නේ වෙනම වැඩපිළිවෙලකට. තේරෙනවද? දැන් මම ඕගොල්ලන්ට කිව්වනේ මම ඒ සම්බන්ධව කියන්නේ නැහැ කියලා. ඒකට හේතුවක් තියෙනවා. ඒ මට තියෙන ශාස්ත්‍ර ලෝභයක්වත් හෝ වේවා එහෙම නැත්නම් මේ සියල්ල දන්නේ මං විතරයි මාගාවට වරෙන් කියන කතාවක් නෙවෙයි මේ කියන්නේ. තේරෙනවද? එතකොට දැන් අපි ගාවට ආව ඉතාමත් හොයලා බලලා මේ බේරලා කරලා තමයි ගන්නෙ. තේරෙනවද? හැමෝම සම්බන්ධ කරගන්නේ නැහැ. ප්‍රතික්ෂේප වෙච්ච කට්ටිය දන්නවා මගේ ඇති. මම කෙලින්ම කියනවා ඔයගොල්ලෝ එන්න එපා. ඔයාලා තියෙන්නේ බෙහෙත් බොන්න ඕන ප්‍රශ්නයක් කියලා. එතකොට කීයක් හරි හම්බ කරගන්න අවශ්‍යතාවයක් තියෙනවා නම් මට ඒ මනුස්සයට මොන හරි උපදේශයක් ලබා දෙන්න පුළුවන්. ඒ නිසා මම නිතරම මිනිස්සු අන්ධන ජාතියේ වැඩ කටයුතු කරන්නේ නැහැ. තේරෙනවද? අන්ධන ජාතියේ වැඩ කටයුතු කරන්නේ මම මේ කියන්නේ ගොනාට. රෙද්දක් අඳ ගන්න තියනවා නම් මිනිස්සුන්ට හොඳයි. මොකද මේ කාලේ හරියට ඉන්නවා රෙදි ගලවන්න මිනිස්සු. තව දෙයක්. දැන් ඕගොල්ලන්ට සමහරක් විට මම මේ කතා කරන සෑම වැඩසටහනකම අවසානයේ හෝ වේවා වැඩසටහන මුලින් හෝ වේවා මම සමාජීය මට්ටමේ ප්‍රශ්නයක් ගැටලුවක් සම්බන්ධව සාකච්ඡා කරනවා කතා කරනවා මම මගේ අත්දැකීම සම්බන්ධව කියනවා. මෙහෙම කියන විශේෂ හේතු තියෙනවා. දැන් මෙහෙම කියනකොට සමහර කට්ටිය හිතන්න පුළුවන් මම මේ පුද්ගලයෙක්ගේ ඇරියස් එකක් කවර් කරනවා. නැත්නම් මේ පුද්ගලයෙකුට වක්‍ර ප්‍රහාරයක් එල්ල කරනවා. කිසිසේත්ම නැහැ. මම මේ සම්බන්ධ ඕගොල්ලන්ට පැහැදිලි කිරීම සිද්ධ කරන්නේ හුදෙක්ම මේ සමාජයේ මේ වගේ දේවල් තියෙනවා. මේ වගේ මිනිස්සුන් මම මුහුණ දුන්නා වගේම ඕගොල්ලන්ටත් එවැනි තත්ත්වයක් උදා වෙන්න පුළුවන් නිසා අර්ථ ශෝධනය කරන්න ප්‍රශ්න ශෝධනය කරන්න මේ කරුණ ඕගොල්ලන්ට පෙන්නනවා විනා නැත්තම් පුද්ගල චරිතවලට පහර ගැසීම මගේ තීරක නොවේ. තම් ඕගොල්ලන්ට මේ සිහිවරම් කියන සබ්ජෙක්ට් එක තුළ මම මේක අතුරු කතාවක් විදිහට මම ඕගොල්ලන්ට කියන මිනිස්සුන්ට මානසික රෝග හටගන්න කියන කාරණාවේදී මම ඕගොල්ලන්ට කියන්නම්. කබලෑ මුල්සූනියන් දේවාලයේ මීට වසර 10කට පෙර හිටියා ප්‍රධාන කපුදූරේ පතිරණ කියලා කපු මහත්තයෙක් දන්න අය දන්නවා හොඳටම. මෙතුමන් පූජා වැඩපිළිවෙලකට ගිහිල්ලා සම්බන්ධ වෙලා ඉන්නකොට ඒ භූමියේ එක කාන්තාවක් මම දන්න හොඳටම දන්න කාන්තාවක් අපි මවගෙත් යාළුව ඇවිල්ලි වෙලා කියනවා නිලන්තිට නම් ෂෝක් වරමක් තියෙනවා. අපිට තමයි මොකුත් නැත්තේ. ඔබ දන්නවද ඇයට සිද්ධ වෙන කාරණාව මොකක්ද කියලා? ඇය සූනියන් දේවාලයෙන් ගෙදර ආවිතර මේ වෙන්දේසිවත් පැත්ත කියලා තියෙනවා මේ ආශ්‍රිත ගම. ඒකට ආවිතරයි මෙයාට සූනියන් දෙවියන්ගේ යහන ඉස්සර මේ ගෙදර. සූනියන් දෙවියන්ගේ මේ ඔවුන්ගේ ගෙදරට ආවම සූනියන් දෙවියන් යහන ඉස්සර දඩබඩ ගාලා ආරූඪ වුණා. දැන් මේ தත්ත්වයේ සමතේකට පත් කරන්න හෝ වේවා මේක අධ්‍යයනය කරන්න අපි හිතපු නිසා හොඳයි. ඇත්තටම මොකද්ද සිද්ධ වෙලා තියෙන්නේ? එයාගේ මනසේ වැඩ කරා මගේ තාත්තා මාව බලා ගන්නවා. මගේ තාත්තා මාගාව ඉන්නවා කියන සිතුවිල්ල. ඇත්තටම අමනුෂ්‍ය ග්‍රහණයකට එයා නතුනේ නැහැ. දැන් අපිට කියන්න පුළුවන් හැකියාවක් තියෙනවා. මෙයාට ප්‍රේතයේ මේ බැල්මක් වැඩිලා තියෙනවා. වරමකට ආවා නාවා. හැබැයි මෙතන එහෙම එකක් නොවේ තියෙන්නේ. උදෙක් මානසික රෝග තත්ත්වයක්. දැන් මගේ Facebook එකේ ඉන්නවා ගාමිණී අබය කුමාරයාගේ එහෙම නැත්නම් දුටුගැමුණු රජුරුවන්ගේ නෝනලා. එක්කෙනෙක් නෙවෙයි මම නෝනලා කිව්වේ ඒකනේ. විහාර මහා දේවිලත් ඉන්නවා දෙන්නෙක් තුන් දෙනෙක්.
ගාමිණී අබේ රජුරෝ මට ගාමිණී අබේ කියන්නේ ඩොට්ටුගැමුණු රජුරෝම හම්බෙලා තියෙන 7 දෙනෙක්. මම මේ විහිළුවට කියන කතාවක් නෙවෙයි. ඒ සමහරක් කට්ටිය මගේ Facebook එකේ ඉන්නවා. ඉතින් ඔන්න ඔය වගේ ගොඩක් චරිත මේවා ඉන්නවා. ඉතින් මේගොල්ලෝ මොනවද කරන්නේ? මේගොල්ලෝ භාවනා කරනවා. රට ජාතිය වෙන. රට ජාතිය වෙනුවෙන් භාවනා කළා හරියනවද? මම ලෝක ඉතිහාසයේ කිසිම තැනක අහලා නැහැ. රට ජාතිය වෙනුවෙන් භාවනා කරලා ඉවරලා යුද්ධයක් ජයග්‍රහණය කරා හෝ වේවා රට සමුද්‍රමත් කරා කියලා. එහෙනම් මේක අයිති නොවන කාරණාවක් වුණාට මම සුළු වශයෙන් කිව්වා කතාව දිග්ගැස්සෙන්න පුළුවන් හැකියාවක් තියෙනවා. එහෙනම් ඊළඟ සතියෙන් සිහිවරම් සබ්ජෙක්ට් එකේම සිහිවරම් කියන මාතෘකාව ඇතුළම අපි වෙනත් පැතිකඩක් අපි ඊළඟ සතියේදී අපි කතා කරන අත් වශයෙන් බලාපොරොත්තු වෙන්නේ නියම වරම්ලාභීන් කවුද? ඔවුන්ව හඳුනාගන්නේ කෙසේද? ඔවුන්ට ඇත්තටම අවශ්‍ය කරන ආධ්‍යාත්මික ප්‍රතිකාර මොනවද කියලා ඕගොල්ලන් මේ වැඩසටහන නරඹලා ගියවර වැඩසටහන නරඹන්න බැරි වෙච්ච කට්ටිය ඉන්නවනම් ඒකත් නරඹන්න පුළුවන් හැකියාවක් තියෙනවා. විමානය YouTube channel එකට යන්න අපේ නාලිකාවට යන්න එහි තියෙනවා මේ සිළු විස්තර. ඒ වගේම තමයි channel එක subscribe කරන්න. මේකේ වැදගත්කම තියෙන්නේ ඕගොල්ලන්ට මේක වැදගත් නැත්නම් මේක කරන්න එපා. subscribe කරන්න අවශ්‍ය වෙන්නේ නැහැ. තව දෙයක් තමයි මේ වගේ අමාරුවකට තවත් වැදලා ඉන්නවනම් කව තමන්ගේ මිත්‍රයෙක් හෝ වේවා යාළුවෙක් හෝ වේවා ඔවුන්ට මේක share කරලා හරින්න. එහෙනම් සියලුම දෙනාට තෙරුවන් සරණ ප්‍රාර්ථනා කරනවා.